ඉතින් අපි මදර්බෝඩ් එක විදිහට ගන්නවා Gigabyte Aorus Z790 Lite AXW කියන මදර්බෝඩ් එක. ඉතින් මේ මදර්බෝඩ් එක PCI 13 gen වලට මාපු මදර්බෝඩ් එකක්. ලොකු heat sink එකක් ආපු හොඳ මදර්බෝඩ් එකක් කියන්න පුළුවන්. මේ මදර්බෝඩ් එක ගැන කතා කරොත් ලොකු heat sink මෙතන VRM වලට තියෙනවා. ඒ වගේම PCI 5 වගේ යනකම් යන්න පුළුවන්. ඒ වගේම DDR5 PCI 4 NVMe slot දෙකක් තියෙනවා. ඒ වගේම PCI 5 graphic card slot එකක් තියෙනවා. එකම මේකේ Wi-Fi Bluetooth පහසුකමක් දීලා තියෙනවා මේ motherboard එකේ. මේක තමයි දැනට ගන්න පුළුවන් budget කියන්නේ සාමාන්‍යයෙන් Asus වල හොඳ board එකකට යනවට වඩා ගාන අඩුවෙන් ගන්න තියෙන හොඳම motherboard එක තමයි මේක. Gigabyte Aorus ලගේ motherboard එක. එකම අපි මේ build එකට ගන්න CPU එක Intel high end CPU එකක් තමයි මේකට යොදාගන්නේ. Intel Core i9 13 gen 13900K unlock කියන CPU එක. දැනට තියෙන powerful CPU එකක් කියන්න පුළුවන්. ඊපස්සේ අපි මේකේ graphic card එක විදියට ගන්නවා RTX 4070 graphic card එක 4070 Ti නෙමෙයි 4070 නිකන් 4070 card එක. මේ TI එකට වඩා මේක පොඩ්ඩක් ගණන් අඩුත් එක්ක මේකේ white edition එක තමයි අපි ගත්තේ මේ Galaxy brand එකෙන්. එතකොට branded වර්ග 4ක් ගෙන්නලා තියෙනවා. මේ Galaxy brand එක first time තමයි ගත්තේ. මේකේ අනිවාර්යයෙන්ම white edition එකක් එන්න නිසා අපි මේක තෝරගත්තා. මේ white build එකක් කරන නිසා මේක හදන්න. ඒ වගේම අපි මේකේ power එක විදියට ගන්නවා MSI ලගේ MAG A1000G PCI 5 කියන power supply එක. මේකේ විශේෂත්වය තමයි මේකේ අලුතෙන් එන RTX 4070 ඉඳලා එන RTX කාඩ් වල මේ PCI power cable එක අලුත් විදිහකට එන්නේ. ඉතින් මේ අලුත් විදිහට එන power cable එකට කෙලින්ම direct wire එක connect කරන්න පුළුවන් විදිහට තමයි මේකේ slot එකක් එනවා. මේ MSI brand එකේ තමයි දැනට එන්නේ සාමාන්‍යයෙන් budget price එකකට. Asus ඒවාත් එනවා මට හිතෙන්නේ දැන් අලුත් ඒවායි ගානේ නම් ලොකු වෙනසක් තියෙනවා. දැනට තියෙන හොඳ power supply එකක් කියන්න පුළුවන්. මේක 18 plus gold MSI ලගෙන හොඳම power supply එකක්. ඒ වගේම RAM එක විදිහට අපි යොදා ගන්නවා මේකට DDR5 G-Skill brand එකෙන් තමයි අපි RAM ජෝඩුව ගත්තේ. මේක speed එක megahertz 6400 CL32 clock latency එකක් තියෙන RAM ජෝඩුවක් කියන්න පුළුවන්. මේක හොඳම තත්ත්වයේ RAM ජෝඩුවක්. build එකේ quality එක අනුව RAM ජෝඩුව select කරා. ඊට පස්සේ අපි මේකට ගන්නවා මේකේ NVMe එක නැත්නම් SSD එක NVMe SSD එක. මේක Gale වලින් Gale Zenith කියන brand එකෙන් තමයි අපි ගත්තේ. මේක PCI 4 2TB card එකක්. first time තමයි 2TB card එකක් අපි PC එකකට මේ first time set කරන්නේ. ඉතින් මේක මම ගන්න හේතුව මේක මුලින්ම Samsung 990 Pro එකක් තමයි select කරේ 1TB. මම කල්පනා කරා දැන්ට එන ගේම් එක බලද්දී ගේම් වල GB ප්‍රමාණය වැඩි නිසා ඉතින් එකම ප්‍රයිස් එකට 2TB එකක් ගන්න පුළුවන් වුණා. ඉතින් Gale brand එකෙන් මේක PCI 4 5000 Mbps එක write speed එක 4500 Mbps තියෙන 5 years warranty තියෙන හොඳ NVMe එකක් කියන්න පුළුවන්. ඉතින් කූලර් එක විදිහට අපි ගත්තා ගොඩක්ම මම ගන්න කූලර් එකක් මේක Redbit කූලර් එක. Redbit liquid කූලර් එක මේක 360 කූලර් එක. මේක ගාන අතින් ගත්තම ගොඩක්ම අඩු බ්‍රෑන්ඩ් එකක්. ඒ වගේම කූලින් එක නම් සුපිරියටම තියෙනවා. මේක කේසින් එක විදිහට ගත්තේ Tria SYS බ්‍රෑන්ඩ් එකේ හොඳම තත්ත්වයේ තියෙන කේසින් එකක්. මේකට විශේෂත්වය තමයි මේකට ෆෑන් 4ක් හම්බ වෙනවා. මේකේ සවුන්ඩ් එක අඩු quiet ෆෑන් 4ක් හම්බ වෙනවා. ARGB ෆෑන් 4ක් හම්බ වෙන්නේ. ඉතින් white edition එකෙන් අපි ගත්ත අපේ white build එකට. එහෙනම් අපි මුලින්ම motherboard එකට CPU එකේ NVMe එක set කරගමු.
පස්සේ අපි NVMe කාඩ් එක ඉන්ස්ටෝල් කරගමු. පාට සයිස් හීට් සින්ක් එකක් එන්න මේ මදර්බෝඩ් එක.